Gandhi Group, Miss Pavani at the Bandaragama Palud Malandrega open Karana, the Laksha Hatalis Park, Panaka, Industrial Patanga, the Lasana Laundry, Bandaragami, Miss Pavani, the SRIKANTHA, take a joinella, Patanga, the laundry, and I gather machine Sunday, the training, a Kohama, trainers now that are training Karabic. මුලින්ම කියන්න ඕනේ මේ වගේ ලොකු ඉන්වෙස්ට්මන්ට් එකක් කරන්න ඇත්තටම මේ අපි බය නැතුව කොන්ෆිඩන්ස් හදුනේ ශ්‍රීකාන්ත එක නිසා. ඉතින් ගොඩක් thank you මිස්ටර් නාලක ඇතුළු මුළු ටීම් එකටම. ඒ වගේම තමයි ට්‍රේනින් ස්ටාෆ් එක. මම හිතන්නේ අපි මොකොත්ම දන්නේ නැති සබ්ජෙක්ට් එකක් A to Z හැමදේම කියලා දුන්නා. දැනටත් මොන හරි ප්‍රශ්නයක් තිබ්බොත් අහන්න පුළුවන්. ඉතින් මතක් කරන්න ඕන වත්සලා, මතීෂ, ඒ වගේම උපුල් අයියා ඒ ඔක්කොමලා හැම සබ්ජෙක්ට් එකේ A to Z details අපිට කියලා දීලා, ඒවා වැරදින තැන් කියලා දීලා ලොකු කොන්ෆිඩන්ස් එකක් හදනවා. ඇත්තටම ශ්‍රීකාන්ත එකෙන් අපිට මේ අලුත් වැඩක් පටන් ගන්න වෙලාවක ඉතින් ලොකු සපෝට් එකක් දුන්නා. මේ ඉතින් අපි තෑන්ක් කරනවා ටීම් එකටම, මුළු ශ්‍රීකාන්ත ගෲප් එකේම ඉන්න ස්ටාෆ් එක ඇත්තටම ටෙක්නීෂියන්ස්ලා ඇවිල්ලා මැෂින් සෙට් කරද්දී හැමදේම කතා කරලා අපිට තියෙන ප්‍රශ්න විසඳ ගන්න උදව් කළා. ඉතින් ගොඩාක් හොඳට හැමෝම සපෝට් කරා. ඉතින් අනිත් අයටත් අපි කියන්නේ ඉන්වෙස්ට්මන්ට් එකක් කරනවා නම් ශ්‍රීකාන්ත ගෲප් එකට ඇවිල්ලා කතා කරලා මේ ඒගොල්ලොත් එක්ක ඒගොල්ලෝ කන්සල්ටේෂන් එක අරගෙන හොඳ ඉන්වෙස්ට්මන්ට් එකක් කරලා මේ laundry කියන්නේ හොඳ profitable business එකක්. ඉතින් ඔයගොල්ලෝ හැමෝටම ඉන්වයිට් කරනවා ඇවිල්ලා ශ්‍රීකාන්ත එකත් එක්ක join වෙලා මේ වගේ ලස්සන laundry එකක් පටන් ගන්න කියලා. Thank you Miss Pavani. ගොඩාක් වර්ණ කම්ප්ලිමන්ට් එකක් අපිට දුන්නේ. අපි බණ්ඩාරගම මුළු ඒරියා එකටම කියමු පානදුර බණ්ඩාරගම මේ කොහෙවත්ම laundry එකක් නැහැ මේ වගේ ක්ලාසි laundry එකක්. හැමෝම ඉන්න අපේ Miss Pavaniගේ laundry launch එකට premium laundry එකක් බණ්ඩාරගම ලොකු investment එකක් කරපු. ඉතින් අපි විශ්වාස කරනවා Miss Pavaniගේ laundry එක සාර්ථක වෙන්න කියලා. අපි තව branch එකක් ඉක්මනටම පානදුර පිළියම් දෙන්න ඒරියාස් වල දාමු. Thank you very much අපිට එක සම්බන්ධ වෙලා. Thank you. අද මිස් පවනිගේ ලොන්ඩ්‍රි එකේ ඕපනින් සෙරමනි එකටත් මිස් පවනි ගොඩක් වියදම් කරලා තිබුණා. එයාලගේ චූටි දුවා අතින් තමයි ලොන්ඩ්‍රි එක ඕපන් කරේ. ඒ වගේම පවනි කියන්නේ IT එන්ජිනියර් කෙනෙක්. එයාගේ හස්බන්ඩ් ඇලුමිනියම් ෆැබ්‍රිකේෂන් කම්පැනි එක ඕන කෙනෙක්. රිච් ෆැමිලි එකක්. එයාලා ලොන්ඩ්‍රි එකක් කරන්න ඩිසයිඩ් කරේ. ලොන්ඩ්‍රි එකකට ඉන්වෙස්ට් කරලා කොච්චර ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්ද කියලා ලොන්ඩ්‍රි ප්‍රොෆිට් ඇනලයිස් එක හදලා එයාලා තේරුම් ගත්ත ලොන්ඩ්‍රි එකක් කියන්නේ සුපර් බිස්නස් එකක්. ඒ වගේම සර්විස් බිස්නස් එකක් නිසා මාසෙට ලක්ෂ 20කින් 25කින් එහා ප්‍රොෆිට් වලට යන්න පුළුවන් බිස්නස් එකක් බව තේරුම් අරගෙන ඇත්තටම පහුගිය මාස කීපය තුල බලද්දී ලොන්ඩ්රිස් පටන් ගත්තේ ගොඩක්ම රිච් ෆැමිලිස් වල කට්ටිය බිස්නස්මන්ලා. ඒ වගේම එඩියුකේටඩ් අය. ඒගොල්ලෝ තේරුම් ගත්ත ලොන්ඩ්රියක් කියන්නේ මෙතරම් ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන් බිස්නස් එකක් කියලා. රිටර්න් ඔෆ් ඉන්වෙස්ට්මන්ට් එක ROI එක ඔයාලට මාස 6ක් යන්න කලින් එනවා ලොන්ඩ්‍රි එක වෙනුවෙන් වියදම් කරන මුළු මුදලම. ඒ වගේම ඔයාලා යොදවන මුදලට මුල මාස දෙකෙන් පස්සේ ඉඳලම එක දිගටම සල්ලි ගලනවා. කරලා බලන්න නැත්නම් ප්‍රොෆිට් ඇනලයිසිස් හදලා බලන්න. අපිව හම්බෙන්න ඇවිල්ලා අපේ ගෲප් එකෙන් ඔයාලට ප්‍රොෆිට් ඇනලයිස් කරලා ඔක්කොම පෙන්නනවා. ඉතින් එකෙන් පස්සේ ඩිසයිඩ් කරන්න ඔයාලා ලොන්ඩ්‍රියක් කරනවද නැද්ද කියලා. ඉතින් තවත් ලේට් වෙන්න එපා. එන්න බොරලස් ශ්‍රීකාන්ත ඇඩ් එකට ඇවිල්ලා අපිව මීට් වෙන්න ලොන්ඩ්‍රි එකක් කරන විදිහ සම්පූර්ණයෙන්ම බලන්න, ඉගෙන ගන්න, ට්‍රේනින්ග්ස් බලන්න, මැෂින්ස් බලන්න. ලෝකේ හැම වර්ගයක මැෂින්ස් අපි ගෙනල්ලා ස්ටොක්ස් තියනවා. ඔයාලට බලන්න පුළුවන්. ඉතින් රිස්ක් ෆ්‍රී ලෝකේ තියෙන එකම බිස්නස් එක ලොන්ඩ්‍රි. මොකද අපිට ප්‍රොඩක්ෂන් එකක් කරන රෝ මැටීරියල් කොස්ට් එකක්වත් ප්‍රොඩක්ට් එකක්වත් නැහැ සේල් කරන්න. ඒ නිසා ලොකු ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන් හොඳ බිස්නස් එක මේක. YouTube අපේ කන්සල්ටේෂන් වීඩියෝස් තියෙනවා. ඒවා බලන්න. ඊට පස්සේ ඩිසයිඩ් කරන්න කොහොමද ලොන්ඩ්‍රි එකක් ඔයාලා කරන්න කියලා. ඉතින් අපි තවදුරටත් මිස් පවනියෙන් අහලා බලමු ලොන්ඩ්‍රි එක කරන විදිය සහ ඒ ගැන අයිඩියාස් එයාගේ. මේ ලොන්ඩ්‍රි එක හරියම පවනි කියන්නේ IT එන්ජිනියර් කෙනෙක් නිසා මේක සිස්ටමයිස් කරලා තියෙන්නේ. ඒ වගේම මිස් පවනි පෙන්නන වගේ සිස්ටම් සහ ලොන්ඩ්‍රි එක අපේ කස්ටමර්ස්ලාට මොකද මේ ප්‍රීමියම් ලොන්ඩ්රිස් කරන එක ලේසි නෑ. ලොකු ඉන්වෙස්ට්මන්ට් මේවට කරන්න ඕනේ. ඉතින් POS සිස්ටම් එක කරා යන නිසා කවදාකවත් ඔයාලගේ බිලින් ඒ වගේ මේ දේවල් කිසිම මිස්ටේක් එකක් වෙන්නේ නැතුව ගන්න පුළුවන්. සම්පූර්ණයෙන්ම මේක යන්නේ IT AI ටෙක්නොලොජි එකත් එක්ක. ඉතින් ඒත් එක්කම එයාලගේ වීඩියෝ එකක් මේ වගේ ප්ලේ වෙනවා. එතකොට laundry launch logos යනවා මේ විදිහට. ඉතින් මෙතන වැදගත්ම දේ මේ සිස්ටමයිස් කරලා තියෙන නිසා කිසිම laundry එක මේ වගේ සිස්ටම් එකකින් ප්ලේ වෙන්නේ නැහැ. ගොඩක්ම මැනුවලි යන්නේ. ඒ වගේම laundry එක ඇතුළත් බලන්න හරිම ලස්සනයි. එයාලගේ ස්කේල්ස්, එතකොට බෑග් සිස්ටම් එක දැන් ඕපනින් එක නිසා මේ වෙලාවේ මේ විදිහට යන්නේ. හැම දෙයක්ම හරිම ක්ලීන් එකට තියෙනවා. ඒ වගේම ලීෆ්ලට් සිංහල ඉංග්‍රීසි භාෂා දෙකෙන්මත් තියෙනවා. එතකොට රැකින් සිස්ටම්ස්
dry cleaning, so the table, folding, all the packing. Okay, ironing system එක යාලගේ එතකොට අපි යාලගේ dry cleaning සහ wash and dry area එකට මේ විදිහට හැම එකක්ම name කරලා තියෙනවා comfort, heavy duty detergents ඒවා ගන්න වෙනම racks හදලා ඒ වගේම commercial washing machine කීපයක් අරන් තියෙනවා ඒ වගේම gas heater, dryers ඒ වගේම dry cleaning වලදී හැම දෙයක්ම මේ විදිහට name කරලා තියෙනවා අවශ්‍ය booster, shower, neutralizer, chlorobleach, oxybleach, emulsifier හැම දෙයක්ම ඉතින් හරිම ලස්සනයි මිස් පවනි ඩිසයින් කරලා තියෙන විදිහ laundry එක මේක ඉන්ටීරියර් පැත්ත නම් කියලා වැඩක් නැහැ ඇතුළ හරිම ලස්සනයි අපි එළියටත් ගිහලා බලමු ඉතින් මේ වගේ ප්‍රීමියම් ලස්සන laundries වලටත් කරන්න පුළුවන් ජොයින් වෙන ශ්‍රීකාන්ත එකත් එක්ක laundry එක කරද්දී ඇත්තට මේ වගේ ලස්සනට කරන්න ඕනේ කරන බිස්නස් එක විශාල පාකින් එකක් ඒ වගේම තියෙනවා මේ ඒරියා එකේ right මිස් පවනි අපි මේ අප්ලෝඩ් කරමු ඉතින් බණ්ඩාරගම හැමෝටම මම ඉන්වයිට් කරනවා මිස් පවනිගේ laundry එකට එන්න කවදාවත් වෙන laundries වල වගේ ඔයාලට ප්‍රශ්න ඇති වෙන්නේ නැහැ මොකද මේකේ සිස්ටම් එක නිසා ඇඳුම් වල තියෙන spots removal guide එක ගොඩක් මොදින් පවනි ඉගෙනගෙන තියෙනවා නිසා බය වෙන්න එපා ඔයාලා සමහර අය laundries වලට ප්‍රති දීලා නැති වෙන ප්‍රශ්න ඒ වගේ දේවල් ඇති වෙච්ච වෙලාවල් තිබෙනවා ඉතින් මේ මුකුත්ම මේ laundry එකේදී වෙන්නේ නැහැ මේ සිස්ටම් එක නිසා ඒ නිසා මිස් පවනිගේ laundry එක ගොඩක්ම ප්‍රීමියම් එකක් පටන් ගන්න ඔයාලගේ බිස්නස් එකක් ඉතින් thank you මිස් පවනි ඉතින් ශ්‍රීකාන්ත ගෲප් ඔයාලා join වෙන්න පටන් ගන්න ඔයාලගේම ප්‍රීමියම් laundries මේ වගේ ඔයාලට පුළුවන් බොරස්කම ශ්‍රීකාන්ත අපේ group එකට ඇවිල්ලා training වෙලා අවශ්‍ය laundry machine dryers හැම දෙයක්ම අරගෙන ඔයාගේ බිස්නස් එකක් විදියට laundry එකක් පටන් ගන්න අපේ hotlines වලට call කරන්න 777 පටන් ගන්න ඔයාලගේ බිස්නස් එකක් දැන් මේ ශ්‍රීකාන්ත එකට ඇවිල්ලා අපේ consultations අරගෙන තමන්ගේ බිස්නස් එකක් විදියට laundry එකක් කරන්න thank you very much